0.1 රස්තියාදු පදනම හුත්තෝ. මම මේ බෝඩරේ හස්ලෙන් මන්නේ මාසිකින් දෙයියා බෝඩර් බජාර් එකේ පොඩි සුදු ස්ටෑන්ඩ් එක අයියා ෆුල් රැප් කරද්දි සැරයි ඩයියා ජීවිතේම මාර්සිය පෙන්නන දක්ෂයි පොත් ලෝස් බෝස් නෑ ස්පෙන්ඩ් කරන්න මම වත් පුරුද්ද බෙදා හදාගෙන කාලා එකම උයන බත මේ ජොබ් එක ඇවිල්ලා මගේ ගැලවීම දාත කිරි සත්‍ය කාලේ ඉඳලා මේ ගැමුවේ වාසේ ගේමක් ගැහුවත් කොල්ලේ වා පෙන්නන පොඩ්ඩ රහස් කාට කාට ගින්දර දීලා ඉන්නේ සන්තෝසෙන් කුසකෙටි මගේ කර්මය තමයි පස්සෙන් පියෝ මීගමු බ්ලඩ් කින්ඩර්ගාඩන් කත නෑ දෙන්නේ හරි තැන්නට වැල්ලේ ජනෙන් වදන අපි කටින් තමයි සටන සොරිම තමයි තිරසත්යන්ට මේ බෝඩරේ රංගන. Love it. මේක Facebook super heroes ලට bathroom gangsters ලට අපි සත්‍ය වහලා ඉන්නවා. නිගම්බුර කොළඹ බ්‍රවුන් ස්පීච් 14 කනුව හුත්තෝ. වාඩි වෙන්න වාඩි වෙන්න. හරි. දැන් සාදු නාද නවත්තලා අත් දෙක වැඳ ගන්න. රස්තියාදු කොණ්ඩාධිපති දෙයියා ආවා මෙන්න. අහන්න බොරු නම් පොලිස් පොතෙන් අන්න ගමේ ජාති දාඩ වෙන්න කලින් කූරු ගණන් කිරීම. සුදු අපි ගැව්වේ විශ්ව කලාවේ ටොප් බඩු. 14 කණුවේ බැම්ම දන්නවා අපි කාපු නඩු. දුටු එක ඩවුන් මචං වත්තම ඉන්න හොරු. බොරු පඩ නෑ එකෙම සල්ලාල රස්තියාදු. එල් එස් වත්තේ ඉඳලා යනකන් හල් පිට. පන්දම කටේ ස්නැප් බැක් පස්සට. බොක්කට බොක්ක හැබැයි ටොක්ක ටොක්කට. මීටර් එකේ බයින පුතා අපේ පැත්තට ඔය ගත්තට. කුට්ටිය පුරලා ජාති ටැටෝ පහක් ෂුවර් නැහැ ඇට නටු කෑලි. පැහැදිලි ට්‍රිප් එක හඳ තමයි වාසි. මලියා එක කීපන් චේන් පන්නගෙන පාලි. මලියා එක කීපන් චේන් පන්නගෙන පාලි පුතේ. ඕනේ නෑ සෙට් කරන්න මට උඹේ ගෑණි. උඹේ ගෑණි වගේ පිටපලු ලෑලි.